ආයුබෝවන් මම පුමුදිත ඊරංග ජයසිංහ අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ කැමරා ඇක්සසරිස් සම්බන්ධයෙන් මොනවද කැමරා ඇක්සසරිස් කියලා අපි හඳුනා ගමු. එතකොට කැමරා ඇක්සසරිස් කියන්නේ කැමරා අමතර උපාංග. ඔයාලට මොනවද එකපාරට මතක් වෙන කැමරා අමතර උපාංග? අපිට ඡායාරූපකරණයේදී මේ දේවල් ඇත්තටම ගොඩාක් උවමනා වෙන දේවල් තමයි මේ කැමරා ඇක්සසරිස් කියලා කියන්නේ. මොකද සමහර ඡායාරූප ගන්න ගියාම අපිට මේ උපකරණ නැතුවම බැරි උපකරණ බවට පත් වෙනවා. එතකොට ඒ කියන්නේ මේ උපකරණ වල වැදගත්කම ඊටාම වැදගත්. මේවා අනිවාර්යයෙන්ම ඡායාරූපකරණය කරන කෙනෙක් සතුව කියන්නේ ඡායාරූප ශිල්පියෙක් සතුව තිබිය යුතු අනිවාර්ය උපකරණ කිහිපයක් වෙනවා. හරි. අපි මේ මොනවද කියලා ඉදිරියට යමු බලන්න. පළවෙනිම දේ තමයි කැමරා බෑග් එකක්. කැමරා බෑග් එකක් අනිවාර්යයෙන්ම ඡායාරූප ශිල්පියෙක්ට අත්‍යවශ්‍යම දෙයක්. මොකද අපිට කැමරාව තනින් තැනට අරගෙන යන්න වෙනවා. එක තැන කැමරාව තියලා තියනව නෙමෙයිනේ. සමහර තැනින් තැනට යන්න වෙනවා, travel කරන්න වෙනවා, ලොකේෂන් එකකින් තවත් ලොකේෂන් එකට යන්න වෙනවා. එතකොට ගෙනිනකොට අපිට හැම වෙලෙම ස්ට්‍රැප් එකකින් බිල් දාගෙන හරි අතේ තියාගෙන හරි යන්න බෑ. මොකද අනිත් එක කැමරාව විතරක් නෙමෙයි තියෙන එකම උපකරණය වෙන්නේ. කැමරා තියෙනවා, ඊට අමතරව ලෙන්සස් තියෙනවා, විවිධ එක ලෙන්ස් එකකුත් නෙමෙයි, ලෙන්ස් කිහිපයක් තියෙන්න පුළුවන්. ඊළඟට ෆ්ලෑෂර් එකක් තියෙන්න පුළුවන්. කෘත්‍රිම ආලෝකයේ සපයන උපාංග තියෙන්න පුළුවන්. ඊට අමතරව තවත් විවිධ මෙමරි කාඩ් ඒ ආකාරයේ වූ විවිධ දේවල් සමහරක් විට වාගේ ලැප්ටොප් එකක් වුණත් දාගෙන යෑමේ හැකියාව තියෙන කැමරා බෑග් එකක් ගන්න එක තමයි හොඳම දේ. එතකොට මේ වම්පසින් තියෙන්නේ කැමරා සයිඩ් බෑග් එකක්. මේක අපි රැගෙන යනකොට යන්නේ කැමරාව සයිඩ් එකට තියාගෙන. එතකොට ඒක සයිඩ් බෑග් එකක් වෙනකොට අනිත් එක දකුණු පසේ තියෙන්නේ ඒක බෑක්පැක් කියලා තමයි හඳුන්වන්නේ. සයිඩ් බෑග් එකට වඩා බෑක්පැක් එකක වැඩි ඉඩකඩක් තියෙනවා සහ රැගෙන යාමේදී පහසුවක් තියෙනවා. කැමරා බෑග් ගැන සඳහන් කරනකොට කැමරා බෑග් ටිකක් තරමක අනිත් බෑග් සමග සාපේක්ෂ කරලා බලනකොට යම් මිලෙහි වැඩිකමක් තියෙනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ මෙහි කැමරාවට ආරක්ෂාව තිබෙන පරිදි සකසා තිබීම. දැන් මේ රූපරාම බැලුවාම පැහැදිලිව පේනවා මේක පාටිෂන් කරලා තියෙනවා. කියන්නේ මේක කොටස් කරලා වෙන වෙනම එක එක ලෙන්ස් වලට වෙනම සහ කැමරා බොඩි එකක් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ එක කැමරා බොඩි එකක් නොවෙන්න පුළුවන්. කැමරා බොඩි දෙකක් තුනක් තියෙන්න පුළුවන්. ඊට අමතරව ලෙන්ස් දෙක තුනක් තියෙන්න පුළුවන්. ෆ්ලෑෂර් මේ විදිහට තියෙන්න පුළුවන්. මේ ආකාරයෙන් විවිධ වූ මේ ඉක්විප්මන්ට්ස් අපිට කැමරා බෑග් එකක් තුළ පහසුවෙන් කියන්නේ හසුරන්න වෙන, ස්ටෝර් කරන්න ලේසි වෙන, ගබඩා කරන්න මේක අපිට රැගෙන යනකොට කිසිම ප්‍රශ්නයක් නොවි රැගෙන යන්න පුළුවන් වෙන විදිහට මේ කැමරා බෑග් පාර්ටිෂන් කරලා තියෙනවා. ඒක ඇත්තටම කරන ලොකු උදව්වක්. කියන්නේ අපිට ඒක ලොකු දෙයක්. මොකද කැමරා තියෙන උපකරණ ලෙන්ස් එකිනෙක වැදිලා බිඳෙන්න ඉඩ කඩ තියෙනවා. හදිස්සියේ අපි ගමන් කරනකොට ඊට පස්සේ බොඩි එකක ඩිස්ප්ලේ එකකට ඩැමේජ් වෙන්න පුළුවන්. ෆ්ලෑෂර් එකේ ලයිට් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. එතකොට අපිට තව අපි පොකට් එකේ දාගෙන යන මෙමරි කාඩ්ස් පස්සේ ෆ්ලෑෂර්ස් වලට අරන් යන බැටරි මේ වගේ දේවල් පහසුවෙන්ම මේ බෑග් එක තුල රඳවන්න ඇතුලේ තියාගන්න මේ වගේ දේවල් ඊට අමතරව ඔයාලගේ මම කලින් කතා සඳහන් කළා වගේ ලැප්ටොප් මේවා ඊට සියුම් දේවල් අතර ඔයා අතින් මේවා බිම වැටුනොතින් කැඩෙන්න තියෙන ඉඩකඩ බොහෝම වැඩි. ඉතින් අවදානම් සහගතයි. මේ අවදානම් සහගතභාවයෙන් මිදෙන්න තමයි මේ විදිහට කුෂන් කරලා පාටිෂන් කරලා ඒවාට තියෙන ආරක්ෂාව වැඩි වෙන ලෙස මේ කැමරා බෑග් නිපදවන්නේ. එතකොට
ඒ හින්දා තමයි මේ කැමරා බෑග් තරමක් මිලින් අධික වෙන්නේ. දැන් අපි සයිඩ් බෑග් එකක් සාමාන්‍යයෙන් ගත්තොත් කොහොමත් රුපියල් 10,000න් ඉහළ මුදලක තමයි සයිඩ් බෑග් එකක් තියෙනවා. 5,000 සිට වගේ තියෙන්න පුළුවන්. නමුත් යම් හොඳ උසස් තත්වයෙන් නිම වෙච්ච සයිඩ් බෑග් එකක් රුපියල් 10,000 සිට ඉහළට වගේ තමයි අද වෙන විට මිලදී ගන්න පුළුවන් වෙන්නේ. එතකොට බෑක්පැක් ගැන සඳහන් කරනවා නම් අනිවාර්යෙන් බෑක්පැක් එකත් ඒ වගේම තමයි. හොඳ බෑක්පැක් එකක් රුපියල් 30 40 දහස් ගණන් වලට පවා අලෙවි වෙනවා. මොකද ඒවැය තියෙන ක්වොලිටි එක ළඟට වතුරට සහ දූවිල්ලට දක්වන ප්‍රතිචාර අනුව ඒවා කොහොමද ඇතුළට එන එක වළක්වන්න තියෙන යොදලා තියෙන ආරක්ෂක ක්‍රියාමාර්ග සහ ඒවා මේ බෑග් හදන්න යොදාගෙන තියෙන අමුද්‍රව්‍ය මැටීරියල් ක්වොලිටි එක අනුව කැමරා බෑග් වල මිල ආදී සියලු දේවල් තීරණය වෙනවා. ඊළඟට තවත් වැදගත් ඇක්සසරි එකක් ලෙස මේ ට්‍රයිපෝඩ් එක දක්වන්න පුළුවන්. එතකොට ට්‍රයිපෝඩ් මෙතන මම දෙකක් දක්වලා තියෙනවා. වම් පසින් තියෙන්නේ ෆොටෝග්‍රැෆි සඳහා භාවිතා වෙන ට්‍රයිපෝඩ් එකක්. දකුණු පසේ තියෙන්නේ වීඩියෝග්‍රැෆි සඳහා භාවිතා වෙන ට්‍රයිපෝඩ් එකක්. එතකොට මෙතනදී මේ දෙක පර්පස් එක වෙනස් වෙනවා. එකක් තමයි ඡායාරූපකරණය සහ අනිත් එක වීඩියෝකරණය. එතකොට යම් ඡායාරූප ශිල්පියෙක්ට ෆොටෝ එකක් ගන්න ගියාම ෆොටෝ එකක් ලබා ගන්නකොට ෆ්‍රේම් එක සකස් කිරීම අනිවාර්යයෙන්ම කරන දෙයක්. ඒක වීඩියෝ කරන ශිල්පියාත් කරනවා. නමුත් ඡායාරූප ශිල්පියා තමාගේ වීඩියෝව සම වෙන ඡායාරූප ශිල්පියා තමාගේ ට්‍රයිපෝඩය ෆ්‍රේම් කියන්නේ ට්‍රයිපෝඩ් එක කැමරාවට මවුන්ට් කරාට පස්සේ ෆ්‍රේමින් හදා ගන්නකොට පෝර්ට්‍රේට් ලෙස හා ලෑන්ඩ්ස්කේප් ලෙස පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම ෆොටෝග්‍රැෆි සඳහා භාවිත වන ට්‍රයිපෝඩ් එකක් ඉතා පහසුවෙන් පෝර්ට්‍රේට් පැත්තට සහ ලෑන්ඩ්ස්කේප් පැත්තට හැසිරවීමේ හැකියාව සහිතව නිෂ්පාදනය කරන්න ඕනේ. දැන් දකුණු පසින් තියෙන වීඩියෝ කැමරාව මේක ලෑන්ඩ්ස්කේප් සයිඩ් එකට විතරයි මේක වැඩ කරන්නේ. මොකද මේක පෝර්ට්‍රේට් සයිඩ් එකට කන්වර්ට් කරන්න අමාරුයි. ඒ හින්දා අනිවාර්යයෙන්ම ට්‍රයිපෝඩ් එකක් ඔයා ගන්නේ ෆොටෝග්‍රැෆි වලට නම් ඒක වීඩියෝ ට්‍රයිපෝඩ් එකක් නොවෙන්න වග බලා ගන්න. මොකද පෝර්ට්‍රේට් සයිඩ් එකට ෆොටෝස් ගන්න ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් වීඩියෝ ට්‍රයිපෝඩ් එකක් මිලදී ගැනීමේදී. ට්‍රයිපෝඩ් සම්බන්ධයෙන් මිල ගණන් ගැන අපි කතා කරනවා නම් සාමාන්‍යයෙන් දැන් මේ වම් පසින් තියෙන ෆොටෝ ට්‍රයිපෝඩ් එක රුපියල් ලක්ෂයකට වඩා අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. අනෙක් පස්සේ තියෙන එකත් එලෙසම තමයි. රුපියල් සාමාන්‍යයෙන් අපිට ෆොටෝග්‍රැෆි සඳහා ට්‍රයිපෝඩ් එක රුපියල් 10,000 සිට වගේ මිලදී ගන්න පුළුවන්. නමුත් ඒ වගේ ඩියුරබිලිටි ඒ කියන්නේ ඒවැය තියෙන ශක්තිමත් භාවය ගැන අපිට තරමක් සිතන්න වෙනවා. හොඳ බිල්ඩ් ක්වොලිටියක් සහිතව නිපදවලා තියෙනවා නම් ට්‍රයිපෝඩ් එකක් ඒ අනිවාර්යයෙන්ම යම්කිසි මිල වැඩිවීමක් පෙන්눔 කරනවා. මොකද අපි ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරන්නේ මොකටද? අපි ට්‍රයිපෝඩ් එකක් ගන්නේ සෙලවීම නැති කරගන්න. සෙලවීම අවම කර ගැනීම තමයි මේ ට්‍රයිපෝඩ් එකක් භාවිතා කිරීමේ මූලිකම දේ වෙන්නේ. එතකොට මේ මූලිකම අවශ්‍යතාවය වෙන සෙලවීම අවම කරගන්න. ඉන් ට්‍රයිපෝඩ් එකක් හොඳ ස්ටෙඩි වෙන්න ඕනේ. හැබැයි ඒ නිතරම සෙලවෙන්න ගන්නවා නම් එහෙම නැත්නම් ඒ අපි කැමරාව සවි කරාට පස්සේ එහි කකුල් ශක්තිමත් භාවයේ අඩු නම් ඒ ට්‍රයිපෝඩ් එකේ ඇති ප්‍රයෝජනවත් භාවය ගැන අපිට තව පාරක් හිතන්න වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් ට්‍රයිපෝඩ් එකක් ගන්නකොට හොඳ ශක්තිමත් ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරන මිලදී ගන්න එක තමයි හොඳම දේ වෙන්නේ. ඒක වීඩියෝ කරන්නේදී එලෙසම තමයි. මේ තියෙන්නේ ට්‍රයිපෝඩ් සඳහා භාවිතා වෙන ට්‍රයිපෝඩ් හෙඩ්. දැන් පළවෙනිම ෆොටෝ එකේ තියෙන්නේ වීඩියෝ ට්‍රයිපෝඩ් එක හෙඩ් එකක්. මේක තියෙන්නේ පෑන් ෂොට් සහ ටිල් ෂොට්ස් සඳහා තමයි මේ ට්‍රයිපෝඩ් එක විශේෂයෙන්ම භාවිතා කරන්නේ. මේ ට්‍රයිපෝඩ් හෙඩ් එක ඉන්නතුරු තියෙන දෙවනි ට්‍රයිපෝඩ් හෙඩ් එක
මේ tripod head එක ගොඩාක් දුරට භාවිතා කරන්නේ වනජීවී ඡායාරූපකරණයේ නියැලෙන ඡායාරූප ශිල්පීන්. මොකද කියනවා නම් දැන් වනජීවී ඡායාරූපකරණයේ මේ නිරත වෙන ඡායාරූප ශිල්පීන් භාවිතා කරන්නේ ටෙලිෆොටෝ ලෙන්ස්. කියන්නේ ඉතා දිගු දුරක් zoom කරන්න පුළුවන් ලෙන්ස් තමයි එයාලා භාවිතා කරන්නේ. එතකොට ඒක 400 එකක් වෙන්න පුළුවන් 500 600 800 වගේ ෆෝකල් ලෙන්ත් එකක් සහිත ලෙන්ස් භාවිතා කරන අපිට දකින්න පුළුවන්. එතකොට මේ ට්‍රයිපෝඩ් එකට කැමරාව නෙමෙයි ඇත්තටම මවුන්ට් කරන්න. කියන්නේ සවි කරන්නේ කැමරාව නෙමෙයි ලෙන්ස් එක තමයි ට්‍රයිපෝඩ් එකට සවි කරන්නේ. මොකද මේ කැමරාවක බර උපරිම කිලෝග්‍රෑම් එකක සීමාක දෙක අතර දෝලනය වෙනවා. DSLR එක මිරර්ලස් එක ඊටත් අඩු වීමේ ඊට කඩ වැඩි. නමුත් මේ දිගු දුර කියන්නේ zoom lens මේ ටෙලිෆොටෝ සුපර් ටෙලිෆොටෝ ලෙන්ස් එකක් කිලෝ 5ක් 6කටත් වඩා බර වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍ය පුද්ගලයෙක්ට අතේ තියාගෙන ඡායාරූපයක් ගන්න පවා අමාරුයි මේ සුපර් ටෙලිෆොටෝ ලෙන්ස් එක බර. කිලෝ 10ක් වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන්. එතකොට දැන් හරිම ගණන් නෙමෙයි මම මේ කියන්නේ මේ කිලෝ ගණන් වලින් ඒක අවබෝධ කරගන්න මම නිකන් අවබෝධය සඳහා කියන්නේ ඒ අවස්ථාවකදී කැමරාව තියෙන ශක්තිය මදි කැමරාව විසින් අච්චර ලොකු ලෙන්ස් එකක් දරාගෙන ඉන්න. එතකොට ලෙන්ස් එක තමයි ට්‍රයිපෝඩ් එකට මවුන්ට් කරන්නේ. එතකොට ඒ වගේ ලෙන්ස් එකක් මවුන්ට් කරන්න මේ තුන්වෙනි ෆොටෝ එකේ වගේ තියෙන හෙඩ් එකක් හරියන්නේ නැහැ. මොකද ඒ අර වගේ ශවි ශක්තිමත් බරින් වැඩි ලෙන්ස් එකක් සඳහා හොඳ ශවි ශක්තිමත් හෙඩ් එකක් අවශ්‍යයි. එතකොට මේ දෙවෙනි ෆොටෝ එකේ පෙන්වන හෙඩ් එකත් තමයි වැඩි වශයෙන්ම වනජීවී ඡායාරූපන කියන වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි වලදී භාවිතා කරන්නේ. මේ හෙඩ් එකකුත් සාමාන්‍යයෙන් හෙඩ් එක විතරක් අනිවාර්යයෙන්ම ලක්ෂය කියන සීමාව පහු කරනවා. එතකොට තුන්වෙනියට තියෙන්නේ බෝල් හෙඩ් කියන ට්‍රයිපෝඩ් හෙඩ් එකක්. මේක හරි පහසුයි ඡායාරූප ශිල්පීන්ට තමන්ට කැමති විදිහට ඡායාරූපයක් ලබා ගන්න හසුරවන්න හරිම පහසු හෙඩ් එකක් තමයි මේ ට්‍රයිපෝඩ් හෙඩ් එක මේ බෝල් හෙඩ් ට්‍රයිපෝඩ් හෙඩ් එක. ඔයාලට නමින්ම තේරෙනවා මොකද්ද බෝල් හෙඩ් කියන එකේ අදහස. ඊට පස්සේ 3-way හෙඩ් එක තියෙනවා. මේකත් අද වර්තමානයේ භාවිතා වෙන ඉතා ජනප්‍රිය ට්‍රයිපෝඩ් හෙඩ් එකක්. මෙයත් යම්කිසි එකක් ඉහළ මිලකට යන ට්‍රයිපෝඩ් හෙඩ් වෙනවා. එතකොට මේ තියෙන්නේ සාමාන්‍යයෙන් මොබයිල් ෆොටෝග්‍රැෆිත් අද වර්තමානයේ වෙන විට කියන්නේ වර්තමානයේදී මොබයිල් ෆොටෝග්‍රැෆි කියන්නේත් ඉස්සරහන් කියන ඉදිරියට එන ඡායාරූප ශිල්පියක්. එතකොට ශිල්පයක් දැන් මේ මොබයිල් ෆෝන් වල තියෙන කැමරා සමහර DSLR කැමරා වලට වඩා තාක්ෂණික මේ වශයෙන් ඉහළ තැනක තියෙනවා. දැන් වර්තමානයේ තියෙන iPhone 14 එකක් එතකොට Samsung S23 වගේ මොබයිල් ෆෝන් එකක් ගත්තොත් සාමාන්‍යයෙන් තියෙන ටොප් බොඩි එක තියෙන DSLR කැමරාවකට වඩා ෆීචර්ස් තියෙනවා. මම කියන්නේ සෙන්සර් සයිස් එක සම්බන්ධයෙන් නෙමෙයි ක්වොලිටි එක ඒක තුල විසින් නිර්මාණය වෙච්ච ක්වොලිටි එකක් තියෙනවා. දැන් යම් කිසි කෙනෙක් තියෙන්න පුළුවන් තමන් මොබයිල් ෆොටෝග්‍රැෆි ගන්න. එහෙම නැත්නම් YouTube channel එකක් කරනවා. එතකොට බ්ලොග් එකක් කරනවා. මේ වගේ දේවල් සඳහා බොහෝ වෙලාවට භාවිතා කරන්නේ ජංගම දුරකථනය. මොකද ඒක හරි පහසුයි සහ තමන්ගේ අතේ තියෙන ලේසිම සහ සරලම දේ තමයි ජංගම දුරකථන. මේ ජංගම දුරකථනයේ අනිවාර්යයෙන්ම අපි ජංගම දුරකථනයක් ගන්න ගියාම පළවෙනියටම බලන දේ තමයි කැමරාව. එතකොට කැමරා ක්වොලිටිය වැඩි ෆෝන් එකක් ගන්න අපි හැම වෙලාවෙම උත්සාහ කරනවා. මොකද අපි ඇවිල්ලා දැන් ඩිජිටල් ලෝකෙක ජීවත් වෙන්නේ සෝෂල් මීඩියා තුල ජීවත් වෙන්නේ මේ වගේ අවස්ථාවල මොබයිල් ෆෝන් එකෙන් මොබයිල් ෆෝන් කැමරාවෙන් ෆොටෝ ගන්නවා ටිකක් වැඩි වශයෙන් මේක සිද්ධ වෙනවා. එතකොට මෙවැනි ට්‍රයිපෝඩ් අපිට මොබයිල් ෆෝන් එකක් මවුන්ට් කරන්න භාවිතා කරන්න පුළුවන්. මේවා තරම් මිලකට යන ට්‍රයිපෝඩ් නෙමෙයි. ඉතා අඩු මුදලකට ලබා ගන්න පුළුවන් ට්‍රයිපෝඩ් ලෙස
දක්වන්න පුළුවන්. මේවා අර වෘත්තීය ඡායාරූප ශිල්පීන් භාවිතා කරන ට්‍රයිපෝඩ්සේ ලොකු දේවල් කරන්න හැකියාවක් නැහැ. නමුත් අවශ්‍ය යම් යම් පොඩි පොඩි දේවල් සිද්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි කල්පනා කරලා බලමු ට්‍රයිපෝඩ් වර්ග බ්‍රෑන්ඩ් මොනවද තියෙන්නේ? මෑන් ෆොටෝ තියෙනවා, වින්ගාඩ් තියෙනවා. මේ වගේ ට්‍රයිපෝඩ් බ්‍රෑන්ඩ් තියෙනවා. තවදුරටත් ඔයාලත් හොයලා බලන්න මොනවද තියෙන්නේ කියලා Google කරලා බලන්න ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඔයාලට හොයාගන්න පුළුවන් මොන වගේ බ්‍රෑන්ඩ් නේම් තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඡායාරූප ශිල්පීන් සහ කැමරා සහ ට්‍රයිපෝඩ් භාවිතා කරන අවස්ථාවක ඡායාරූපයක්. අපි මුලින්ම බලමු දැන් මොනකටද ට්‍රයිපෝඩ් භාවිතා කරන්න කියලා. ලොන් එක්ස්පෝසර් ෂොට් එකක් ගන්නවා නම් ඊට පස්සේ ප්‍රොඩක්ට් ෆොටෝග්‍රැෆි වලදී ලෝ ලයිට් කන්ඩිෂන් එකක ෂූට් කරනවා නම් මේ වගේ අවස්ථාවල තවත් විවිධ අවස්ථා තියෙනවා. මේ වගේ අවස්ථාවලදී ට්‍රයිපෝඩ් එකක් අපි භාවිතා කරනවා අපගේ කාර්යය කියන්නේ ඉතා ගුණාත්මක තත්ත්වයේ ඡායාරූපයක් ලබා ගන්නට HDR time lapse අයි තවත් ඒ සහිතයි. මේ වීඩියෝ එකෙන් පෙන්වන්නේ කොයි විදිහට ට්‍රයිපෝඩ් එකක් අපි සෙටප් කරගන්න කියලා. ඒ කියන්නේ ට්‍රයිපෝඩ් එකක් භාවිතා කරන්න කලින් ට්‍රයිපෝඩ් එකක් සෙටප් කරගන්න විදිය කොහොමද කියලා අපි බලමු. A quick tip on how to set up a tripod. Hi, this is JP Morgan. Today on the Slam Lounge, we're going to talk about how to set up a still photography tripod, the correct way to do it. There's several things that drive me crazy. The first one is, if you're going to set up a tripod, it has a skinny leg and a heavy leg. Everyone wants to grab the bottom one if they're not going to go up very high. You take the weakest part of the tripod and make it hold up all the weight of your camera and everything else you're working with on this tripod. Whereas if I'm only going to go up that high, just start by the largest section first and allow that to be your platform. එතෙන්දී ඔහු සඳහන් කරන්නේ මුලින්ම අඩු හයියක් තියෙන පාදය නොව ටිකක් වැඩි හයියක් තියෙන පාදය ශක්තියෙන් වැඩි පාදයේ භාවිතා කරන්න කියලා යටම තියෙන පාදය නොවේයි සෙක්ෂන් එක නෙමෙයි දෙවෙනියට වගේ තියෙන සෙක්ෂන් එක ඉස්සලාම් පාවිච්චි කරනවා. නමුත් මුලින්ම දිගාරින්නේ ඒක කියන්නේ අපි ගත්තොත් එහෙම යටම එක 3 කියලා මැද එක 2 සහ උඩම එක 1 කියලා. දැන් මේක 1 2 3 කියලා සඳහන් වෙනවා නම් ඉස්ලාම 1 2 සහ 3 කියන්නේ මැද එක තමයි දෙවෙනියට කරන්නේ යටම එක තමයි තුන්වෙනියට දිගු කරන්න ඕනි. මොකද මෙහිදී ශක්තිය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි කැමරාව වට ගන්න නැතුව කැමරාව හොඳින් පවත්වා ගත යුතුයි. ඒ නිසා තමයි මෙවැනි ක්‍රියා කරන්නේ. Tamanට අවශ්‍ය උස මදි නම් පමණක් තුන්වෙනි පාදයේ තෙක් ගමන් කරන එක තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. But not all the way to this one. And I want it to be about right there. And drop all those onto the ground. And now it's level because all those legs are out the same length. If you just go like this, going, well, I kind of want to be about this size. You'll be about right there. Oh, right there, that's good. There's no way on this earth that's ever going to be very level. Now, I'm ready to put my camera on it. I'm all excited about putting my camera on. So now I've got my camera. And the first thing people do is they slam it on here like this. And I know there's a bubble on the back of it. But when I have to go to change the battery, I can't get to the battery because this little knob right here is covering up the battery cap. So I always take this, turn this around so that knob is going to be on the opposite side of the battery. And I can tighten this up and it's not going to kill me getting into the battery compartment. So in the middle of the shoot, I can just quickly, battery, and we're off we go. Now, different cameras may have the battery compartment in different places, which means you can put this on the other side from the battery compartment. But for this Canon Mark III, it needs to be on the camera left side. Next, this drives me crazy. Let's set up the tripod like this, and we can shoot. So what happens to me when I come in? I do this. The leg is right there. I don't want to have to straddle this leg because the chances of me kicking this
as I go in and out are just too great. I want to go here. Now, understandably, there are situations where to get your tripod into where you need it to be, you have to set it up this way. I understand that happens. But for the most part, I want this leg forward, ability to get in close to the camera and have a place to work right in here. So next, don't set your tripod up exactly where you want to shoot. If I want to shoot at eye level, set your tripod up slightly lower than eye level. Now I have the ability to go up or down. Gives you the latitude to move up or down to be able to fine tune your shot. So you're not stuck with only being able to go up. So there's a few tips on how to set up a tripod when you're doing still photography. ඔව් අපි මම හිතනවා දැන් ඔබලාට ට්‍රයිපෝඩ් සම්බන්ධයෙන් අවබෝධයක් ඇති කියලා. එතකොට මේ තියෙන්නේ මොනෝපෝඩ් එක. ඊළඟට ඡායාරූප ශිල්පීන් සහ වීඩියෝග්‍රැෆි කරන සියලු දෙනාම මේ මොනෝපෝඩ් එක භාවිතා කරනවා තමන්ගේ තියෙන පහසුව සඳහා. මේ හැම ඇක්සසරි එකක්ම අපි භාවිතා කරන අපේ පහසුව සඳහා පහසුව වැඩි කරගන්නත් තමයි මේකේ හැම අරමුණ වෙන්නේ. එතකොට මේ තියෙන්නේ මොනෝපෝඩ් එකක්. මේ කෙලින්ම කැමරාවට සබ් කිරීම මේ හැකියාවක් තියෙන මොනෝපෝඩ් එක තමයි වම් පසින් තියෙන්නේ. ඒ වගේම දකුණු පස තියෙන්නේ වීඩියෝ කරන්නට නිම වූ මොනෝපෝඩ් එකක්. එතකොට මේ මොනෝ ට්‍රයි කියන පෝඩේ ට්‍රයිපෝඩ් කියන එකේ තේරුම ත්‍රිපාද පීඨය. කියන්නේ ට්‍රයි තුනයි. මොනෝ කියන්නේ ඒතර මොනෝ කියන්නේ එකක් කියන එක. මොනෝ කියන එකේ අදහස වෙන්නේ මොනෝ කියන්නේ එකක් කියන එක. ඒතර ඒක තමයි මොනෝපෝඩ් කියන සහ අරක ට්‍රයිපෝඩ් කියන්න හේතු වෙන්නේ මේකයි. මේකෙත් අර කලින් වගේම තමයි උඩ ඉඳන් පහළට තමයි මේ දිගාරින්නේ. මොකද එතකොට ශක්තිමත්භාවයේ වැඩි වැඩ කරනකොට මේ තියෙන්නේ විවිධාකාර ශිල්පීන් තමන්ගේ මොනෝපෝඩ් තමන්ගේ ඡායාරූපකරණය සඳහා යොදා ගන්න ආකාරය. එතකොට රෙඩ් කැමරා සඳහාත් යොදා ගන්න මේවා සින කැමරා. ඒ වගේම දැන් මේ පෙන්වන්නේ වයිල්ඩ් ලයිෆ් කරන කෙනෙක් ගේ ඡායාරූපයක්. එතකොට ඔහුටත් ඔහුගේ පහසුව සඳහා මේ මොනෝපෝඩ් භාවිතා කරනවා. දැන් මෙතන තුන්වෙනි ඡායාරූපයේ දෙස බලනකොට පැහැදිලිව පේනවා ඇති කැමරාවට නෙමෙයි මොනෝපෝඩ් එක සයි කරලා තියෙනවා. මම කලින් සඳහන් කරපු විදිහට ලෙන්ස් එකට තමයි. මොකද කැමරාවට මේ වගේ ලොකු ලෙන්ස් එකක සුපර් සූම් ලෙන්ස් එක සුපර් ටෙලිෆොටෝ ලෙන්ස් එක බර දරා ගන්න අමාරුයි. අනිවාර්යෙන් මවුන්ට් එකකින් කැඩෙනවා. Tamanට කැමරාව පිළිබඳ තියෙන ආසාවත් අරගෙන එහෙම හයි කරන එක තමයි කරන්න වෙන්නේ. ඒ හින්දා එහෙම කරන්න එපා. මේ තියෙන්නේ එක්ස්පෝසර් මීටර් එක. එක්ස්පෝසර් මීටර් එකෙන් කරන ලයිට් එක අනුව එතන පවතින ලයිට් එක අනුව ඇපර්චර් එක කොයි විදිහට අපි සකසා ගත යුතුද කියන එක තමයි එක්ස්පෝසර් මීටර් එකේදී සලකා බලන්නේ. මේ තියෙන්නේ එක්ස්පෝසර් මීටර් එක. ඒ කියන්නේ තියෙන ලයිට් සෝස් එක දෙසට එක්ස්පෝසර් මීටර් එක අල්ලලා අපිට චෙක් කරන්න පුළුවන් කොයි වගේ අපි කියන්නේ මෙතෙන්දී IS වගේන් සහ ෂටර් ස්පීඩ් අගයන් අපි ලබා දී යුතුයි. එතකොට අපචර් එක කොයි ආකාරයකටද ලබා ගත යුතු ආකාරය පැහැදිලි කරලා ගන්න පුළුවන්. අපි මේ වීඩියෝ එක නරඹමු. එතකොට තවත් පැහැදිලි වෙයි කොයි විදිහටද එක්ස්පෝසර් මීටර එක නැත්නම් ලයිට් මීටර් කියලාත් මේකට කියනවා. කොයි විදිහටද මේක ක්‍රියාකාරීත්වය කොයි විදිහද කියලා බලමු. So we're going to be talking exposure. Perfect exposure doesn't mean I take my clothes off. It just means about metering to get a perfect photograph every single time we take it, instead of actually taking a shot, looking on the back of the camera going, it's okay, what do I do? Open it up, close it down. What does all that mean, by the way? First thing is we're going to be using a meter. I'm going to show you how to do it to get perfect shots. Exposure is based on three elements. ISO, that's kind of how sensitive the CCD is going to be on the camera to the light. Then we're going to be working on aperture. That controls my depth of field, giving me my connectivity. And then we've got actually the shutter speed. Shutter speed is actually going to freeze something in flight or kind of allow something to blur if that's what you want to do.
For the meter that I'm using today, and the meter that probably all of you will use, unless you're using in-camera metering, okay, what you need to do is point the dome towards the light source. So if the subject, like Kelsey, our subject for the day, is in a beautiful shade, the backlight, the meter comes by the face, points back towards the light source, and by doing that, that is going to give us our exposure. Now, what we've got here is the 3 readings, all right? What it's going to do is going to give us the ISO, the shutter speed, and the aperture. I want an aperture of f4 because my lens is only f4. That means I've got to shoot at a 50th of a second. I can't. I'm an old bloke, all right? I shake too much, as you can tell at this point. So what I need to do is adjust the shutter speed by using the ISO. So what I'm going to do is press in my ISO setting here, push it up in power. See now, I'm up to 400, but I can now bring the shutter speed up until I get to my f4. What I'm going to do now is set it on camera. ISO 400, f4, and 200th a second. Do the shot. I'm perfect. You should do it every time. That's how you get perfect exposure each time. Point the dome towards the light source, no matter what conditions the subject is lit by. ඔව් ඒ කියන්නේ දැන් ඉතින් කොහොමද ක්‍රියාකාරීත්වය සිදුවන ආකාරය පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඔව් ඊළඟට තවත් ඉතාම වැදගත් දෙයක් තමයි මෙමරි කාඩ්. කියන්නේ ඡායාරූපකරණයේ නියම ඡායාරූප ශිල්පියෙක්ට මෙමරි කාඩ් එකක් නැතුව කොහෙත්ම වැඩ කරන්න බෑ. මොකද දැන් තියෙන්නේ SLR කැමරා නෙමෙයි. කියන්නේ ඇනලොග් තාක්ෂණයට තිබි SLR කැමරා නෙමෙයි. දැන් තියෙන්නේ DSLR කැමරා. කියන්නේ ඩිජිටල් සිංගල් ලෙන්ස් රිෆ්ලෙක්ට් කියන කැමරා. මොකද මේවා ඩිජිටල් තාක්ෂණයේ යටතේ තමයි වැඩ වෙන්නේ. එතකොට ඊළඟට මිරර්ලස් කැමරා මේ ආකාරයේ වූ තවත් වීඩියෝ කැමරා ගැන කතා කරනවා නම් මේ හැම දෙයකටම අනිවාර්යයෙන්ම මේ මෙමරි කාඩ් අත්‍යවශ්‍යයි. මොකද මෙමරි කාඩ් එකක් නැතුව අපි ගන්න ෆොටෝ එකක්වත් අපි ගන්න වීඩියෝ එකක්වත් කොහෙවත්ම ගබඩා කර ගැනීමේ හැකියාවක් කැමරාව තුල නැහැ. ඒතකොට මේවා තුල තමයි ගබඩා වෙන්නේ. දැන් අපි නිතරම අහන්න ලැබෙන ඔය ජෝක් එකක්. ඒතකොට විහිළුවක් කියන්නේ වීඩියෝ සම්බන්ධයෙන් විහිළු තමයි වෙඩින් එකට ගිහිල්ලා ෆොටෝ ඔක්කොම ගැහුවා. ඒ වුණාට චිප් එකක් දාලා නැහැ. ගොඩාක් ෆොටෝග්‍රැෆර්ස් කරන තරහ විශාල වැරද්දක් තමයි මෙමරි කාඩ් අමතක කරලා කැමරාව සහ ලෙන්ස් පමණක් අරන් යනවා. අන්තිමට වැඩකට ගිහිල්ලා බලනකොට ගියාම එතනදී මුහුණ පාන්න වෙන ඉතා ලොකු ප්‍රශ්න ටිකක් තමයි මේ මෙමරි කාඩ් සම්බන්ධයෙන් වෙන ප්‍රශ්න. මෙමරි කාඩ් ගෙනත් නැහැ. එතකොට මොකටද ෆොටෝ ගහන්නේ? අන්න ඡායාරූප ශිල්පීන්ට නිවැරදි සිහියක් නැතුව වැඩ කරොත් වෙන දේ අන්න ඒකයි. එහෙනම් අනිවාර්යයෙන්ම ඔබ ඡායාරූප ශිල්පියෙක් වශයෙන් කළ යුතු පළවෙනිම වැදගත් දේ වෙන්නේ මෙමරි කාඩ්ස් භාවිතා කිරීම. මෙහිදී ඇත්තටම මෙමරි කාඩ් එකකට වඩා භාවිතා කිරීම ඊටාම නුවණට හුරුයි. මොකද ඔබ එකක් තියාගෙනවා සමහරකට මෙමරි කාඩ් එකේ දෝෂයක් ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා අපිට ෆොටෝ ටික ගන්න බැරි වෙන්න පුළුවන්. වීඩියෝ එකක් ගන්න බැරි වෙන්න පුළුවන්. එතකොට මේ වගේ වෙලාවක තව බෑකප් එකකට වඩා තියෙන කොහොමද කියන්නේ එකක් දෙකක් තුනක් හතරක් විතර භාවිතා කරන එක තමයි ඇත්තටම හොඳම. මොකද සමහර වෙලාවට බෑකප් කරලා තියෙන්නේ නැති වෙන්න පුළුවන්. තියෙන වැඩත් එක්ක බිසි ලයිෆ් එකක් තුල මේවා බෑකප් කිරීමේ අතපසු වීම වෙන්න පුළුවන්. එතකොට තවත් වැඩකට ගියාම කලින් ෆොටෝස් ටික බෑකප් කරලා නැහැ. ඒක ඩිලීට් කරන්නත් බෑ. සෑහෙන ප්‍රශ්න වලට මුහුණ දෙනවා. එහෙනම් එහෙම නොවෙන්න වග බලා ගන්න එක තමයි හොඳම දේ. එහෙනම් ඡායාරූප ශිල්පියෙකු වශයෙන් ඉගෙන ගන්න කෙනෙක් වශයෙන් ඔබ කැමරාවක් භාවිතා කරනවා නම් ඔබ දිගින් දිග තමන්ගේ මේක බිස්නස් එකක් විදිහට කරගෙන යනවා නම් ඒ නැතත් තමන් ගාව එකකට වඩා මෙමරි කාඩ් ළඟ තබා ගැනීම තමයි ඊටම සුදුසු වෙන්නේ. මේ තියෙන මෙමරි කාඩ් වර්ග කිහිපයක්. එතකොට C fast CF card. C fast කියන්නේ CF card. ඊළඟට මෙතන තියෙනවා SD card තියෙනවා. ඊපස්සේ micro SD තියෙනවා. CF type A එක තියෙනවා.
CF type B කාඩ් මෙතන කාඩ් වර්ග 5ක් දැක ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් වල වැඩි වශයෙන් අපිට දකින්න ලැබෙන්නේ මේ micro SD කියන මෙමරි කාඩ් එක තමයි භාවිතා කරන්නේ. ඊළඟට කැමරා කරනදී ඡායාරූප සඳහා ඊතුරු මෙමරි කාඩ් භාවිතා වෙනවා. වැඩි වශයෙන්ම මයික්‍රෝ සමාන වැඩි වශයෙන්ම SD කාඩ් සහ CF කාඩ් තමයි භාවිතා කරන්නේ ඡායාරූප කරනේදී. මේ තියෙන්නේ CF කාඩ් සමාවෙන්න SD කාඩ් එක තියෙන අඩංගු වෙලා තියෙන දේවල් මොනවද කියලා. එතකොට මෙතන කැපැසිටි එක පෙන්වනවා මුලින්ම උඩම තියෙනවා බ්‍රෑන්ඩ් එකේ නේම් එක Pro grade කියලා තියෙනවා. ඊළඟට කැපැසිටි එක හඳුන්වනවා GB 256ක් ලෙස. ඊට පස්සේ මේක රීඩ් කරන ස්පීඩ් එක පෙන්වනවා තප්පරයකට MB 300ක් විදිහට. එතකොට රයිට් ස්පීඩ් එක පෙන්වනවා තත්පරයකට MB 250ක් ලෙස. ඊළඟට මේකේ මෙමරි කාඩ් ටයිප් එක විදිහට SD කියලා පෙන්නනවා. ඒක SDXC කියලා තියෙන්නේ. නමුත් SD කාඩ් කියලා තමයි මේක හඳුන්වන්නේ. ඊළඟට වීඩියෝ ස්පීඩ් එක පෙන්නනවා V9 ලෙස. ඒ වගේම UHS ස්පීඩ් ක්ලාස් එක 3 ලෙසත් ස්පීඩ් ක්ලාස් එක 10 ලෙසත් බස් ඉන්ටර්ෆේස් එක 2 ලෙසත් මේකේ දක්වනවා. මේ විදිහට තමයි මේ SD කාඩ් එක මේ දක්වන ලේබල් එකේ තියෙන්නේ මේ දෙවද. ඒතකොට දැන් ඔයාට ගිහිල්ලා ෂොප් එකකට ගිහිල්ලා මට SD කාඩ් එකක් දෙන්න කියලා ගන්නවා. එතකොට ඔබ දැනගත යුතුයි තමන් ගන්න ඕනි මොන වගේ කාඩ් එකක්ද කියලා. ඔබ රෝ ෂූට් කරනවා නම් එහෙම නැත්නම් ඔබගේ කැමරාව ටිකක් ෆයිල් සයිස් වැඩි ලෙස වැඩියෙන් කියන්නේ අපි හිතමුකෝ MB 50 60 වගේ සීමාවක රීඩ් කරනවා නම් ඊටත් වඩා මේ රයිටිං ස්පීඩ් එකක් යනවා නම් එතකොට ඔබ දැනගත යුතුයි අනිවාර්යයෙන්ම රයිටිං ස්පීඩ් එක වැඩි මෙමරි කාඩ් එකක් ගැනීමට වග බලාගත යුතුයි. ඒ වගේම රෝ වගේ ෆයිල් ෆෝමැට් එකකින් ෆොටෝස් ගහනවා නම් අනිවාර්යයෙන්ම කැපැසිටි එක ගැන පොඩ්ඩක් විමසිලිමත් විය යුතුයි. මොකද 8GB 16GB වගේ මෙමරි කාඩ් මදි වෙන්න පුළුවන්. ඔබට වැඩක් කරන්න ගියාට පස්සේ ෆොටෝස් 200ක් වගේ සීමාවකට ලිමිට් එකකට වාට යන්න වෙනවා. දැන් එහෙම කරන්න බෑ වැඩකට ගියාම. ඒ හින්දා අනිවාර්යයෙන්ම 64GB වත් 32 64 128 ලෙස තියෙන මේ කැපැසිටි තියෙන මෙමරි කාඩ් භාවිතා කිරීම තමයි ඉතාමත්ම හොඳ. ඒ වගේම රයිටිං ස්පීඩ් එක වැඩි මෙමරි කාඩ් එකක් ලබා ගැනීම ඉතාමත් උචිතයි. දැන් වීඩියෝ සඳහා භාවිතා කිරීමේදී තමයි ටිකක් වැඩි වශයෙන් මේ රයිටිං රයිට් ස්පීඩ් එකක් තියෙන මෙමරි කාඩ් භාවිතා කළ යුතුයි. මොකද දැන් මෙහෙම රයිට් ස්පීඩ් එක හරි රීඩ් ස්පීඩ් එක හරි ස්ලෝ එකක් අඩු වගේක් තියෙන මෙමරි කාඩ් එකක් භාවිතා කිරීමේදී ප්‍රශ්න වෙන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල්. ෆොටෝ එකක් ගන්නවා හැබැයි busy කියලා වැටෙනවා ඩිස්ප්ලේ එකේ. ඊළඟ මූවමන්ට් එක මිස් වෙන්න පුළුවන්. කන්ටිනියස් වගේ දාලා ෂූට් කරන්න බැරි වෙන්න පුළුවන්. මොකද චිප් එක එච්චර කියන්නේ මෙමරි කාඩ් එක එච්චර ෆාස්ට් නෑ ඉක්මන් වැඩක් සඳහා. එතකොට ඒකේ තියෙන කැපැසිටි එක අනුව තමයි ඒක වැඩ කරන්නේ. ඒතර ඔබ දැනගත යුතුයි දැන් අපි මෙහෙම හිතමුකෝ කාර් රේස් එකක ෆොටෝ එකක් ගන්න. කාර් රේස් එකකට යනවා ඔබ ෆොටෝස් ගන්න. එතකොට ගෙනියන ස්පීඩ් එක ඇවිල්ලා MB 40ක විතර රයිට් ස්පීඩ් එකක් තියෙන එකක්. හැබැයි ඔබගේ ෆොටෝ එකක් වදිනවා MB 60ක් විතර. නමුත් එතකොට සෑහෙන්න අමාරුයි. ෆොටෝ එකක් ගන්න ගියාම ෆොටෝ එකක් ගහලා කාර් රේස් එක ඉවර වෙලා කාර් රේස් එක එක ලැප් එකක් ගිහින් තියෙන්න පුළුවන් ඊළඟ ෆොටෝ එක ගන්න හදද්දි. ඉතින් එහෙම නෙමෙයිනේ. අපි ඉතා ඉක්මනින්ම මේ හයි ෂටර් ස්පීඩ් වගේ භාවිතා කරලා කන්ටිනියස් ෂූට් කරන්න තමයි try කරන්නේ. දැන් මේ වගේ අවස්ථාවකදී ප්‍රශ්න වෙන්න පුළුවන්. වීඩියෝ කරන්නේදී වීඩියෝ එක පෝස්ට් වෙලා කියන ස්ටොප් රෙකෝඩින් එක ස්ටොප් වෙන්න පුළුවන්. චිප් එක හීට් වෙලා ඔබට සමහරක් වෙලාවට හීට් එක වැඩි වුණොත් කැප්චර් කරගත්ත කිසිම දෙයක් ලබා ගැනීමේ හැකියාවක් නැති වෙලා
chip එක damage වීමේ පවා ඉඩ කඩක් තියෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම memory card එකක් ගන්නකොට හොඳ memory card එකක්, හොඳ write speed එකක් තියෙන, හොඳ capacity එකක් තියෙන, හොඳ brand එකක් සහිත memory card එකක් ලබා ගැනීම තමයි උචිතම දේ වෙන්නේ. මේ තියෙන්නේ memory card රඳවන memory card box එකක්. එතකොට memory card වල තියෙන ආරක්ෂිතභාවය සහ ඒවා හොඳින් ඇසුරු කිරීමේ හැකියාව මෙහිදී ලැබෙනවා. සමහර අවස්ථාවල මේ පාවිච්චි කිරීම නිසා මේ memory card කැඩෙන්න ඉඩකඩ තියෙනවා. ඒ හින්දා හොඳට මේවාට ඇසුරුම් කිරීමේදී ඉතා නිරවුල් මනසකින් අසුරන එක තමයි කරන්න තියෙන හොඳම දේ. මේ වෙඩියට ගන්නකොටත් ඒ විදිහටම තමයි. මේ තියෙන්නේ අපි කාඩ් රීඩර් කියලා හඳුන්වනවා. එතකොට මේ මගින් දැන් ලැප් එකකට හරි කම්පියුටර් එකට හරි චිප් එකක් එක්ක මයික්‍රෝ SD චිප් එකක් එහෙම නැත්නම් මේ SD කාඩ් එකක් ගහන්න පෝට් එකක් තියෙන්න නැති වෙන්න පුළුවන්. මේවා ඉන්පුට් කරන්න පෝට් තියෙනුනේ. එහෙම පෝට් එකක් නැති අවස්ථාවක USB පෝට් නම් තියෙන්නේ. මේ වගේ කාඩ් රීඩර් එකක් භාවිතා කරලා පුළුවන් අදාළ කම්පියුටර් ඩිවයිස් එකට මේ මෙමරි කාඩ් ඉන්පුට් කරලා අයවැය තියෙන දත්ත ලබා ගන්න. ඊළඟට ඡායාරූපකරණයේදී වැදගත්ම දෙයක් තමයි මේ lens filters කියන්නේ. ගොඩක් දෙනෙක් භාවිතා කරන්නේ නැති දෙයක් තමයි මේ lens filters කියන්නේ. එතකොට lens filters භාවිතා කරන්නේ නැතුව ඉන්න එක ඇත්තටම ගොඩක් දෙනෙක්ගේ අද අපි දකිනවා මේ ෆිල්ටර්ස් වලින් වැඩක් ගන්නෙ නැහැ. ඇත්තටම උන්ගේ නොදැනුවත්කමද නැත්නම් උමනාකමද කියන හරියටම තේරුමක් නැහැ. මොකද වැඩි දෙනෙක් මේ පිළිබඳව දන්නෙත් නැහැ. එහෙනම් අපි බලමු මොනවාද මේ lens filters කියලා. වැඩි ලොකු ගාණක් වෙන්නේ නැහැ මේවා මිල සම්බන්ධයේදී. වෙන වෙනම ඩයමීටර්ස් අනුව දැන් කියන්නේ lens එකේ ඉදිරියේ තියෙන lens size එක අනුව මිලදී ගන්න පුළුවන් තියෙනවා. ඒ කියන්නේ 24යි 70 වගේ lens එකක තියෙන lens filter එකක් 50 mm 85 mm වගේ lens එකකට සෙට් වෙන්නේ නැහැ. එතකොට ඒවට වෙන වෙනම තමයි lens filters භාවිතා කරන්න ඕනේ. මේ තියෙන lens filter එකට උදාහරණයක් මේ වගේ කාඩ් එකක් තියෙන්නත් පුළුවන් සහ රවුමක් ලෙස lens එකටම හයි කරන්න හැකියාව තියෙනවා. අපි බලමු lens filters මොනවද තියෙනවද කියන UV filter තියෙනවා, natural density filter මේක ND filters ලෙස හඳුන්වනවා, polarizing filters තියෙනවා, color filter, night filters, macro filter, infrared filter, special effects filter. UV filter එක මේකේ ප්‍රධානම දේ තමයි main function is to protect the lens against the scratch, water or dust. මේකේ ප්‍රධානම දේ තමයි ඇත්තටම ස්ක්‍රැච් වෙන ඒවා කියන්නේ සීරීම් සිදු වෙන එක, lens එකට වෙන බාහිර බලපෑම් නවත්වන එක තමයි මේ lens එකෙන් සිද්ධ වෙන්නේ. හැබැයි මීට අමතරව මේකෙන් UV පාරජම්බුල කිරණ ultra violet කියන සූර්යයා මගින් නිකුත් වෙන අහිතකර කිරණ වැළැක්වීමක්ද මෙමගින් සිද්ධ වෙනවා. තියෙන්නේ යම් ඔබට දැක ගන්න පුළුවන් ෆිල්ටර් එක ඇතුව සහ නැතුව කොයි ආකාරයෙන්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා ඡායාරූපය කැප්චර් කරාට පස්සේ ලැබිලා තියෙන ඉමේජ් එක අනුව natural density filter මේකෙන් වෙන්නේ ඔයාලට ආලෝකය පාලනය කිරීමට තමයි මේකේ ගොඩක්ම උපකාර වෙන්නේ. කියන්නේ ආලෝකය මේකෙන් මේ හරහා එවීමේදී අඩු ආලෝකයක් තමයි ලැබෙන්නේ. කියන්නේ ඔබ නිකන් හිතන්නකෝ අපචර් එක තවත් වැඩිපුර කට් කරලා කියන්නේ දැන් අපචර් යන්න පුළුවන් සීමාවටම උඩරිම ගිහිල්ලා. හැබැයි තවත් මේ මගින් අපචර් එක ඉන්නේ අපචර් එකෙන් අඩු වෙනවා, අපචර් එක අඩු කරනවා කියන අඩු ආලෝකයක් ලැබෙනවා. මේකෙන් සිද්ධ වෙන්නේ අඩු ආලෝකයක් කැමරාව තුළට ලබා දීමක් තමයි මෙතෙන්දී සිද්ධ වෙන්නේ. මේ තියෙන උදාහරණයක්. පේනද? දැන් ෆිල්ටර් එක තුල correct exposure එකේ තියෙනවා. නමුත් එළිය බැලුවොත් over expose වෙච්ච ෆොටෝ එකක්.
ND filters තියෙනවා adjustable මේවා ND filter adjust කරන්න පුළුවන්. ND filters කියනවා ND2 තියෙනවා, ND4 එක තියෙනවා, 16 තියෙනවා, ඒ වගේම 32 ලෙස ගන්නවා. දැන් පළවෙනි ෆොටෝ එකේ යම් තරමක් ෆ්‍රීස් වෙලා තියෙනවා. කියන අපිට දැන් දහවල් කාලේදී ස්ලෝ ෂටර් යන්න අමාරුයි මොකද ආලෝකයේ වැඩි හින්දා. එතකොට මේ පේනවා ND ෆිල්ටර් එක තියෙන අඳුරු ප්‍රභාවය වැඩි වීගෙන ගියාට පස්සේ නිකන් අර මීදුමක්සේ නිකන් දුහුවිලි ගතියක්සේ ඇවිල්ලා තියෙනවා අන්තිම ඡායාරූපේ පළවෙනියත් එක්ක සංසන්දනය කරලා බලනවා. ඒතකොට මෙතෙන්දී ෂටර් ස්පීඩ් එක ස්ලෝ කරලා ගත්තහම මේ වගේ ඡායාරූප ලබා ගන්න පුළුවන් වෙනවා. දහවල් කාලේදී මේ ගන්න ඕන හින්දා තමයි මේ විතර ND ෆිල්ටර්ස් භාවිතා කරන්නේ. අපි ND ෆිල්ටර් සම්බන්ධයෙන් වෙච්ච මේ වීඩියෝ එක නරඹමු. ඒතකොට තවත් වැඩි දෙයක් දැනගැනීමේ වැඩි විස්තර දැනගැනීමේ හැකියාව ලැබේ. So what is an ND filter? What does it do and why would you need one? Well, in this video, I'm going to be answering all three of those questions. Coming up. Hey everyone, Steve here from Learn Online Video, and today we're talking all about ND filters and why they're so important if you're looking to take better photos and shoot better videos. So what is an ND filter? Well, this is an ND filter, stands for neutral density filter. It's a small piece of darkened glass which screws on to the front of your lens. It's very similar to a pair of sunglasses for your eyes on a sunny day. It stops the sun or the light from getting in. Now, they come in different sizes and strengths of darkness, and some can even change from light to dark. These are called variable ND filters. But what does an ND filter actually do? Well, it is designed to reduce the amount of light getting into your camera, particularly on a sunny day like today. And this comes in really useful because it gives you much more control over your camera settings, specifically your exposure. But why is this so important and what does it all mean? Well, allow me to demonstrate. Okay, so I've set up a relatively common scenario here, okay? I've got my camera, I've got a beautiful backdrop, and I've got my focal point. Now, my focal point for the purpose of this demonstration is my shoe because, well, why not? And now I've set up my camera and I'm happy with my composition, but what I'm not so happy with is how everything is in focus. See how the shoe is in focus, the backdrop is in focus. I want to try and isolate my subject more. Now, in order to capture that shallow depth of field, soft focus background look, I'm going to need to lower my aperture. The lower the aperture, the more out of focus the background will look. But lowering your aperture also lets in more light. So my image is now overexposed and looks terrible. I can, of course, lower my ISO, but this only goes down to 100 and it's still too bright. If only there was something that would stop light from getting into my camera. This is where the ND filter comes in. So with the ND filter on the front of my camera, it's now letting less light in, which means I can lower my aperture without it being overexposed. Here is the same shot twice, once with an ND filter and one without. And as you can see, the shot with the ND filter has allowed me to really blur out the background of this shot. So essentially what I've done is I've used the ND filter to get a shot with a shallow depth of field on a sunny day. 99% of the time that I'm using an ND filter, this is the reason why. But what else does an ND filter do? Well, for a start, it definitely helps protect your lens. If you're a little bit clumsy like me and you tend to drop your camera from time to time, this can definitely help you from scuffing or scratching your lens. Now, another very common use for an ND filter is to have more control over your shutter speed. So this comes in very useful if you're a photographer. Now, let's imagine for a second you wanted to take some long exposure photography. You know the kind I mean, blurry rivers, fast moving traffic. This style of photography requires you to have your shutter open for longer. What does having your shutter open for longer mean? It means that more light will get in, too much light. An ND filter instantly solves that problem. So how much do they cost? Well, like most things, they vary in price, and generally the more you pay, the better they are. Polar Pro are renowned for making really good ND filters. I'll put links to some that I recommend below. Now, let's imagine for a second that you've got quite an expensive lens. Maybe it cost you £1,500, but then you go out and buy a really cheap £20 ND filter and put it on the front of your lens. It's a little bit like putting really cheap wheels on a Bentley.
But that being said, I definitely think there's still a place for cheap ND filters, especially if you're using a cheap lens. If you've got a cheap lens, there's nothing wrong with putting a cheap ND filter on it, just like what I've done today. This is a very cheap Sony lens, 50mm, cost around about £100. The ND filter that I've put on it cost around about £15. And as you can see, I've still managed to achieve that blurry background look. Is it the best setup ever? Absolutely not. But does it get the job done? Yes. So look, I hope you found this video useful. If you did, let me know. Give it the old thumbs up. And if you'd like to see more content like this, learn more about video production, then you can do that by clicking over there. But that's it from me. Thanks for watching, and I will see you in the next video. So what is an ND? ඔව් දැන් ඔබලාට තේරෙනවා ඇති කොහොමද ND ෆීල්ඩ් එකක් වැඩ කරන්නේ සහ ND ෆීල්ඩ් එකෙන් මොනවද ලැබෙන පහසුකම් සහ අයින් ඡායාරූපකරණයට තියෙන වාසි කොයි විදිහටද කියලා පේනවා. එමගින් කලාත්මක ඡායාරූප ලබා ගැනීමේ හැකියාවද පවතිනවා. මේ තියෙන්නේ ඒකට උදාහරණයක් with Altura Photo ND4 කියන 4 කියන එක මේ තියෙන normal filter එක without ND filter and මේ තියෙන්නේ with ND filter. එතකොට පේනවා පළවෙනි එකට වඩා දෙවෙනි එකේ වෙනත්ම කලාත්මක ගතියක් තියෙන්නේ. පළවෙනි එකේ freeze වෙච්ච ෆොටෝ එකක් තියෙනවා. නමුත් දෙවෙනි ඡායාරූපයේ තියෙන්නේ එහෙම මීදුමසේ ඉතා අලංකාර ඇසට ප්‍රිය උපදවන දියැලේ දසුනක් පෙන්වන ඡායාරූපයක්. Polarizing filter, they polarize the light that reach the sensor, eliminating undesired reflection, phase and saturating colors naturally. දැන් මෙතනින් වෙන දේ හොඳ ආකාරව මම පැහැදිලි කරන්නම් ඡායාරූපයක් මගින්ම. ඔව් මේ තියෙන්නේ ඒ පැහැදිලි කිරීම. දැන් තේනද අපිට ගොඩක්ම මේ polarized filter එකකින් පුළුවන් මේ තියෙන පොඩි ෆේඩ් ගතියක් තියෙනවා. දැන් without එකේ පොඩි ෆේඩ් එකක් තියෙනවා. නමුත් with එකේ තියෙනවා අපිට නිල් පාට පැහැදිලිව පේනවා මේ ඡායාරූපයෙන්. මොකද මේකේ අපිට ඕවර් එක්ස්පෝස් වෙලා තියෙන සමහර අවස්ථාන් දැන් අහස වගේ තැන් අහසේ තියෙන නිල් පාට ගතිය ගන්න මේ polarized field එක වඩාත්ම වැදගත් වෙනවා. වතුර තියෙන තැනක ඡායාරූපයක් ගැනීමේදී ඒ රිෆ්ලෙක්ෂන් නැති කිරීමක් මෙහිදී සිද්ධ වෙනවා. එතකොට මේ රිෆ්ලෙක්ෂන් අයින් කරලා ඡායාරූපයක් ගන්නවා නම් polarized filter එකක් භාවිතා කිරීම තමයි හොඳම දේ. සහ අහසේ තියෙන නිල් පාට ගතිය එලෙසම හොඳ තද නිල් පාටකට ගන්න ඔබ ප්‍රයත්නයක් දරනවා නම් ND මේ සමාන polarized filter එක තමයි භාවිතා කළ යුතු filter එක වෙන්නේ. ඔබ raw image එකක් ගත්තත් සමහර අවස්ථාවක එය edit කිරීමේ හැකියාව තියෙනවා. නිල් පාට ගතිය ගන්න, ඒ කියන්නේ අහසේ තියෙන නිල් ගතිය වැඩි වශයෙන් ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් polarized filter එකක් භාවිතා කිරීම තුළින් එය තවත් වැඩි වශයෙන් ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. Color filters. To change the tone or saturation of the image. Tone එක හරි saturation හරි අඩු කිරීමක් හෝ වෙනස් කිරීමක් තමයි මේ color filters වලදී සිද්ධ වෙන්නේ. මේ තියෙන්නේ උදාහරණයක්. අපි යත් ඡායාරූප සහ වීඩියෝ පටයක් මගින් වැඩි දුරටත් තේරුම් ගන්න උත්සාහ කරමු. මේ තියෙන්නේ landscape normal photo එකක්. ඊට පස්සේ මේක වැඩි වශයෙන්ම භාවිතා වෙන්නේ black and white photos වලදී. එතකොට red filter එක on කරාට පස්සේ මේ විදිහට ඒ වගේම green filter එකක් on කරාම අර ආකාරයෙන්ොත් දැන් red filter එකේදී red එක ටිකක් light ලා පේනවා. නමුත් green එකේදී ඒක dark විදිහට තමයි පෙන්වුම් කරන්නේ. නිල් පාටට හානියක් සිද්ධ වෙලා නැහැ. නමුත් රතු පාට සහ රතු පාට පෙන්වන ආකාරයේ කියන්නේ red filter එකේදී මේකේ red එක ටිකක් light විදිහට ජනේල windows දෙස බලන්න, ජනේල දෙස බලන්න. ජනේල වල red filter එකේදී පොඩි light එක තරම් dark නෑ. නමුත් green filter එකේදී රතු පාටට තියෙන එක dark වෙලා තියෙනවා. මේ තියෙන වීඩියෝ එකක් මේ සම්බන්ධයෙන් වීඩියෝ පටයක් මේ නරඹා තේරුම් ගැනීම උත්සාහයක් ගන්න. So does this look normal to you? Is there any reason you might want to shoot this way? Well, there is, and I'll tell you about it after the intro.
So why would you possibly shoot with a red filter over your lens? Well, put up a chair, Sonny boy, and let me tell you how it was back in the good old days. See, when we used to shoot black and white film, you could put different colored filters like red, yellow, or green in front of your lens to make specific tones go lighter or darker. The way you know what each color does is just remember that the filter will lighten its own color range and make the opposite colors go darker because it blocks that light out. Red gels were often used for landscape images because it made the blue sky go darker, which adds contrast and drama to your images. Now, the big question is, in today's digital world, would you still want to shoot with a color filter? Well, the main reason to do it is because you'll spend a lot less time in front of the computer. If you set your camera on the monochrome picture style, then what you see is what you get. So you can make adjustments to exposure or contrast right in the camera, and you're basically done. However, when you shoot in RAW and convert to black and white in the computer, you can simulate the effect of a color filter with way more control. So don't just convert your image to grayscale, but use the black and white adjustment sliders in Lightroom or Photoshop or a specialized program like Silver Effects Pro, and you'll see how each color affects your final image. Change the green filter to make trees and foliage go lighter, while the red filter can darken a blue sky. Also, by working in the computer, you can change your mind later and reprocess the image, even in color if you want. So listen, I'm the type that likes to get things right in camera, and it's still fun to experiment with a red filter on your lens. But learn to work with those color sliders in your computer, and you'll be able to make awesome black and white images, maybe even better than we did in the good old days. So hey, come back here next week for another 2-minute tips episode on Adorama TV. Follow me on social media at David Bergman for information about my upcoming live workshops. See you then. ඔව් දැන් ඔබට තේරෙන්නේ නැති කොයි විදිහටද කලර් ෆිල්ටර්ස් භාවිතා වෙන්නේ කියලා. මේක Photoshop මුදුකාංගයේ මගින්ද මේක සිදු කිරීමේ හැකියාව තියෙනවා. නමුත් දැන් කියන වර්තමානයේ තමයි ඒ තියෙන්නේ. නමුත් දැන් ලංකාව වගේ රටක මම ඇත්තටම මේ ෆිල්ටර්ස් භාවිතා කරන අය ඉතාම අඩුයි. ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි කරන අය වැඩි වශයෙන් මේ ෆිල්ටර්ස් භාවිතා කරනවා. නමුත් සියලු දෙනාම මේව භාවිතා කරන්නේ නැහැ. අඩුම තරමේ UV ෆිල්ටර් එකක්වත් භාවිතා කරන්නේ නැති ඡායාරූප ශිල්පීන් සිටිනවා. නමුත් ඔබට පේන ඇති විදේශ රටවල් වල මේවෙන් ගන්න තියෙන උපරිම ප්‍රයෝජන ඔවුන් ලබා ගන්නවා මේ වගේ ඇක්සසරිස් භාවිතයෙන්. ඒකයි අපේ ලංකාවේ තියෙන ඡායාරූපකරණයට වඩා වෙනස්ම ටිකක් වෙනස්ම සහ ඊටාම උසස් තත්ත්වයේ නිර්මාණ විදේශ රටවලින් බිහි වෙන්න හේතුවක් වෙන්නේ. night filters මේකෙන් එන අදහසත් අපි තේරුම් ගනිමු. ඡායාරූපයක් නිරීක්ෂණය කිරීමේ දැන් ඔබට පේනවා ඇති කොයි විදිහටද light pollution. ඒ කියන්නේ මේකෙන් සිද්ධ වෙන්නේ දැන් මේ බලන්න වම් පස තියෙන ඡායාරූපයේ ලයිට් එක වැඩි වශයෙන් ලැබෙනවා. කියන්නේ මෙතන ලයිට් එක පොලියුෂන් කියලා අදහසක් කියන්නේ අපි පොලියුෂන් කියන්නේ දූෂණය කියලා. ඉතින් ඒ අදහසම නෙමෙයි. නමුත් යම් වැඩි වශයෙන් ආලෝකය ලැබීමක් තියෙනවා. එය මේ නයිට් ෆිල්ටර් එකක් තුලින් අපිට දැන් මේ වගේ මිල්කි වේ මේවා මේ ඡායාරූපකරණය කියන මිල්කි වේ ෂොට් එකක් මේක ලොන් එක්ස්පෝසර් කියලා කෙනෙක්ට කියන්නත් පුළුවන්. ඒ වගේම මේක මිල්කි වේ කියන්නේ අහසේ තරු රට මේ විදිහට පේන ඡායාරූපයක් ලබා ගැනීම මිල්කි වේ එකක් කියලා අපි හඳුන්වනවා. මේ වගේම මේකේ තියෙන මේ තියෙන ලයිට් පේන්ටින්ග්ස් දිහා බැලුවහම මේක ලොන් එක්ස්පෝසර් ෂොට් එකක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඒතර ෆිල්ටර් එකක් ඇතුව සහ ෆිල්ටර් එකක් නැතුව දනු ලැබූ ඡායාරූප දෙකක් මේ තියෙන්නේ. මේකෙන් ඔබට අදහසක් ලැබෙයි කොයි විදිහටද නයිට් ෆීල්ඩ් එකක් වැඩ කරන්නේ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. පස්සේ මැක්‍රෝ ෆිල්ටර් මේකෙන් මැග්නිෆයි වෙනවා. ඒ කියන්නේ පොඩ්ඩක් විශාල වෙලා පෙන්නනවා. මේකෙන් මේ ෆිල්ටර්ස් භාවිත කරලා ඡායාරූප ලබා ගැනීම මේව වැඩිපුරම මැක්‍රෝ ඡායාරූපකරණය කියන්නේ ශුද්ධ ඉතා කුඩා සතුන්ගේ ඡායාරූප ලබා ගැනීමෙන් තමයි මේව භාවිත වෙන්නේ. මේ තියෙන්නේ ෆිල්ටර් එකක් නැතුව සහ close up 1 close up 2 සහ close up 4 ලෙස තියෙන ෆිල්ටර් එකක් භාවිතයේදී ගත්ත images හතරක්. infrared filters. This filter allowed the simulate the effect of taking infrared images. මේ තියෙන්නේ infrared images වලට උදාහරණ.
මේ තියෙන ඉන්ෆ්‍රාරෙඩ් එක පාවිච්චි කරාට පස්සේ මේ තියෙන normal photo එක හැබැයි අපිට ඉන්ෆ්‍රාරෙඩ් එකක් lens එකක් මේ සමාන ඉන්ෆ්‍රාරෙඩ් ෆීල්ඩ් එකක් භාවිතයේදී ලැබෙන්නේ මෙන්න මේ වගේ ඡායාරූපයක්. මේ තියෙන්නේ ඉන්ෆ්‍රාරෙඩ් භාවිතයෙන් ගනු long exposure shot එකක්. මෙයත් එලෙසම මේ කොළ පැහැති ගස්වල තියෙන කොළ වල ස්වභාවය රතු පාටට අරගෙන තියෙනවා. ඉතින් ඔව් මේ තියෙන්නේ ඉන්ෆ්‍රාරෙඩ් ෆොටෝ එකක් ගනු ලබන ආකාරය පිළිබඳ කරන වීඩියෝ එකක්. මේින්ද මේ නරඹා ඔබගේ කොයි විදිහටද මේ ඉන්ෆ්‍රාරෙඩ් ෆොටෝ එකක් ගන්න කියන එක පිළිබඳ ඉගෙන ගමු. All right. So today I'm going to show you how to take infrared photos using regular camera and an infrared filter, the Hoya R72 filter to be exact. You can take infrared photos with like a regular camera. The thing is, you need to buy a very special filter to make that happen. And I'm going to give you a really quick overview of how this works. Basically, your camera has another filter in it that only allows invisible light, but it's not very effective. It's like maybe 1% of infrared light can get into a sensor. So what we're going to do is we're going to use this filter, which blocks visible light and lets in only infrared light into your sensor. Now, the problem is that this filter, since you're not shooting visible light, you're shooting infrared light, it's pitch black, meaning you're going to be doing very long exposures during the daytime, okay? So to do this, first of all, you need to be shooting in the middle of the day, preferably during the summer, all right? And there's a few steps that you're going to have to do in order to be successful. So I'm going to teach you today how to take an infrared photo with your regular camera and the Hoya R72 filter, which you can find easily on eBay. Let's go over what you need to do first. First, you need to be shooting in the middle of the day, preferably in the summer, all right? That's very important. Second, you're going to need to set the white balance different than what you usually set. So I'm going to teach you how to do that right now. First, you need to point your camera to something green, like the grass or the trees, but it has to be all green. So right now, I'm going to point my camera to the grass, just like that. So step two, I'm going to take my Hoya filter and I'm going to put it on the camera and I'm going to take a picture of the grass like that. I pointed my camera to the grass. I put the Hoya R72 filter on it. Now, we don't know the exposure, so we're going to have to like hit and miss. We're going to keep taking pictures until we get exposure of the grass right. Okay, so I figure out the exposure for my grass now. This is something you're going to have to play around. It's not going to be the same for everybody, depending on the lens or whatnot. But right now, I'm shooting at f4. My ISO is 1600. My shutter speed is 1 second. And that gave me an exposure of the grass just fine. So now I'm going to go into my menu. I'm going to make sure my balance is set to custom white balance. And then I'm going to select the picture of the grass I just took. It's going to come out like very red. And I'm going to set that as my white balance. So what that's going to do, it's going to tell the camera that pretty much anything green should be white. And that's how you calibrate your camera for taking the next photo. Next step is to compose your picture. But the problem is that the Hoya R72 filter is pitch black, so you can't see a thing. So you're gonna have to take off the filter again, right? Go to your camera, recompose the picture the way you want. All right, now that you've recomposed your image, or reframed it, however you want to say, take your filter, put it back on. All right, now you might be thinking, I am ready to shoot my photo, right? That's where you might be wrong. Actually,
something that you might have trouble with is a light coming in and hitting the viewfinder. So this could actually mess up your photo. You get some hot spots in the picture. We don't want that. But before that, I want to point out that some lenses have little red markings on top of the lens. That is because when you focus, when the camera focuses, it's calibrated to focusing for visible light, But since we're shooting with infrared, you have these little red markings. Those markings indicate where you should be focusing if you're shooting in infrared, which we are. So we try to focus before like regular, but now I'm going to move the focus according to the markings on my lens. And I'm shooting at 24 millimeters. I'm gonna set it to infinity. And instead of doing the little white line that my lens usually focuses on, I'm gonna set it to the little marking that says 24 millimeters infinity. So nobody tells you that, but when you shoot infrared, you should be focusing according to the little red lines. And that's most modern lens has that. And even if you don't, just play around with it, trial and error. Now, what I want you to do is to find something to cover the little eyepiece right here. Otherwise, you're gonna get hot spots on your lens. So we do that. And we're ready to do our exposure. So take the photo. Now you wanna check it. It might be very underexposed. So we're gonna increase the exposure depending. This is something you gotta play around with. Like I can't give you an exposure, I can't give you settings. You just gotta keep playing with the settings until you get the photo to look correctly. This time I'm exposing for 10 seconds and see how that comes out. So it turns out that for my camera, the settings, the exposure was 10 seconds, and that's pretty good. But something I found out when I edit in Lightroom is that sometimes I think the photo is exposed, but when I edit on the computer, it's actually overexposed. So what I'm gonna do is actually I'm gonna expose to the left, not the right, expose to the left. That means I'm actually gonna decrease my exposure by a few seconds. Please be sure to shoot multiple times to make sure you don't make mistakes. And right now, that's basically it. I mean, that's really all you have to do when you're shooting infrared filter. There's benefits to shooting with a modified infrared camera. I do have one. The main benefit is that you don't have to do these long exposures because this exposure was, like I said, it's like 8 seconds, 10 seconds, and everything's gonna be kind of blurry. The people are gonna be walking. But if you want to invest in an infrared camera, like dedicated modified infrared camera, you won't have to worry about these long exposure times. So if you want to know how to edit this picture, I already uploaded a video on how to edit infrared images. But next time I'll be making a video on how to shoot with a modified infrared camera, which is what I have. And I'm also going to make a video, like a video primer, introduction to infrared photography, where I talk about everything. And yeah, right now I hope you guys found this useful. And if you have any questions, please be sure to ask me, and I'll see you. ඉන්ෆරෙඩ් ලෙන්ස් එකක් ෆිල්ටර් එකක් භාවිතයෙන් කොහොම විදිහටද ඡායාරූපයක් ලබා ගන්නේ කියලා දැන් පැහැදිලි වෙන්නේ නැති. මේ සඳහා වෙනමම කැමරා තියෙනවා ඉන්ෆරෙඩ් කැමරා. නමුත් ඉන්ෆරෙඩ් කැමරාවක් මිලදී ගන්න යන මුදල සමග සංසන්දනය කළ බැලුවහම ෆිල්ටර් එකක් භාවිතා කිරීම ඇත්තටම හරිම ලේසි කටයුත්තක් සහ අපේ පොකට් එකටත් ගොඩක්ම වාසි. එතකොට මේ තියෙන්නේ ස්පෙෂල් ඉෆෙක්ට්ස් ෆිල්ටර්. They help to simulate effects such as a warm light filter or skylight, fog or stars. ඒ කියන්නේ මීදුමක් ඇති කරන්න, තරු වගේ ඇති කරන්න. දැන් මම උදාහරණ කිහිපයක් පෙන්නන්නම්. එවෙන් අවබෝධයක් ගන්න කොයි විදිහටද මේ ඡායාරූපකරණයට වැදගත් වෙන්නේ කියලා. මේ තියෙන ෆිල්ටර්ස් ස්පෙෂල් ඉෆෙක්ට් තියෙන ෆිල්ටර්ස් කිහිපයකට උදාහරණ. මේ ඒව භාවිතයෙන් ලැබෙන ඡායාරූප මේ ස්ටාර් එක
ෆොග් එකක් ඒ කියන්නේ මීදුම් සහිත ගතියක් ලැබෙන ඡායාරූපයක් මේ ෆිල්ටර් එක භාවිතයෙන්. ඔව් එහෙනම් ෆිල්ටර් සහ ට්‍රයිපෝඩ් මොනෝපෝඩ් සහ එක්ස්පෝසර් මීටර් අපි සහ චිප් මෙමරි කාඩ් ගැන කතා කරා අද පාඩම. මේ තියෙන කැමරා ඇක්සසරිස් එහෙම නැත්නම් කැමරා සඳහා භාවිතා කරන අමතර උපාංග. එහෙනම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.